හදරකාරය ලෙස වැඩිවන සෞන්දේ ගහනය පාලනය කිරීම සඳහා වෛරසයක් හඳුන්නාදීමට නවසීලන්තය සැල්සුම් කර තිබෙන බව වාර්තා වන්නේ. රටේ සමහර ප්‍රදේශවල වසංගතයක් ලෙස සාහුන් වැඩිවන්නට පටන්ගෙන ඇති අතර ඒට පිළියමල් ලෙස මෙම වෛරසය හඳුන්නා දෙන බවයි නවසීලන්ත රජය වැඩිදුරටත් ප්‍රකාශ කර සිටිනු. මෙම වෛරසය රැබිට් හිමරොජික් ඩිසීස් වෛරස් ලෙස නම් කර ඇත. සුදු කර්මාන්තයේ යෙදෙන්න මෙම ක්‍රියාව අගය කළද බොහෝ දෙනෙකු මේ සම්බන්ධව විරුද්ධත්වය දැනටමත් පළ කර ඇත. අනෙකුත් සතුන්ට මෙම වෛරසයේ බලපෑමක් නැති අතර මේ ශරීරගත වී දින කිහිපයකින් සාවුන් මරණයට පත්වන බවයි වාර්තා වන්නේ. බොහෝ දෙනෙකු මෙම වෛරසය හඳුන්වා දීමේ ක්‍රියාවලිය අනුමත නොකරන නමුත් නවසීලන්ත රජය ප්‍රකාශ කර සිටින්නේ කෘෂිකාර්මික ක්ෂේත්‍රයට උපකාරයක් වශයෙන් මෙම වෛරසය හඳුන්වා දී ඇති බවයි. මෙවැනි තවත් වටිනා වීඩියෝ එකකින් ළඟදිම හමුවෙමු. අපව සබ්ස්ක්‍රයිබ් කර නැතිනම් දැන්ම අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔබට සුබ දවසක්.